යාළුවේ අද යනවා තේල බොක්කාගේ ගෙදර මං. ගිසින ගයක් වෙන උන්ගේ ගෙදර යනවා. ගෙදර ඉන්න කම්මැලි කියලා හිතුණා ගිහිල්ලා පොඩි චැටක් දාලා දැන් ගොඩක් වෙලා පාරුකුත් කාලා යන්නේ. පහින ට්‍රිප් එකක් තියෙනවා. වහී දන්නේ නෑ. බලමු ඉතින්. හවස තමයි ඉතින් වැස්සොත් නම් තාම යනවා. පහින ට්‍රිප් එකක් තියෙනවා මං හිතන්නේ. වහින යනවා, වහින හේතු විදිහට කුඩෙත් අරන් යන්නේ. බඩු ගොඩක් තියෙනවා. ආයේ මගේ එද්දි බයික් එකක් හම්බ වුණා. ගමේ ඇන්ටිලා හම්බ වුණා. ඉතින් ඇන්ටිත් එක්ක ආවා. දැන් ඉතින් මේ කහයට මාරු වෙලා යන්න තියෙන. වාහන එනවා, මම මාරු වෙනවා. ඔය තියෙන ඉතින් අපේ කඩේ ඔරලෝසුව. එක්ක ගමන අන්තයේ අපේ ළඟා වෙනවා. වැස්සොත් නාන්න වෙනවා. කුඩේ තියෙනවා. කුඩේ තිබ්බට ඉතින් කකුල් දෙක තියෙනවා. අරට බොල් එකක් ගද්දි නානවා කියලා කිව්වා. බලමු මේ නානවද දන්නේ නෑ. ඊයේ නම් වැහලා හොඳට දොම් පිනියන් දුන්නා. අද හවසට දෙයි වගේ සුපිරියටම. ළඟදී කියන්නේ තව දවස් දෙකකින් විතර සුපිරි ව්ලොග් එකක් වැටෙන්න තියෙනවා. අනිවාර්යෙන් බලන්න ඕනේ. සුපිරි ව්ලොග් එකක් දෙන්නෙක් තුන් දෙනෙක් ඉල්ලා තිබ්බා නුවරඑළිය යන ව්ලොග් එකක් දෙන්න කියලා. නුවරඑළිය යන ව්ලොග් එකක් දෙන්නම්. මේ සිකුරාදා නුවරඑළිය යනවා. නුවරඑළිය යන සුපිරි ව්ලොග් එකක් දෙන්නම්. ඉතින් ඉස්සෙල්ලා ගෙදරින් හම්බෙමු. තව තියෙනවා කියන්න දේවල් ටිකක්. යා. ගෙදරට යනවා. කොල්ලා ඉන්නවා පුටු වලත් දාලා ඉන්න අපි කොල්ලා වතුර එකක් ලෑස්ති කරලා කොල්ලා ඉන්නවා ඉඳගෙන පුටුවට වෙලා. මොක මොක්ක ඉන්නා ඉතින් කොල්ලා ඉන්නා වතුරත් ලෑස්ති කරලා තියෙන්නේ. උන්ගේ ගෙදරට යන්න හොඳ නෑ නංගි වෙස් තියෙන හින්දා අයින්ට වෙලා ඉතින් පුටුවක් දාගෙන ඉන්න තියෙන්නේ. පාර තියෙනවා ඩයල් එක මලේ. A few moments later. බීම් බොණ්ඩයි යන්නේ. අර කූඹි හොයනවා නේ. කූඹි හොයනවා ඒක ඇතුළේ. හරි ඒක වැටුනොත් අයින් කරගන්න. දාපන්. කොල්ලෝනේ. ඇති ඇති බොල්ලෝ. දෙහිබීම. ගිස්සා දෙහිබීම. ඒක අඩියට අම්මට අවන්. මේ පේනවනේ පොඩි එකා වගේ තාම. අපි තව ළමයි බං, පොඩි ළමයි නං. පල පල යන්න බලමන්. ෆෝන් දෙකයි. මේකෙන් කෙල්ලෝ දෙන්නයි අරගෙන් කෙල්ලෝ දෙන්නයි. කෙල්ලෝ කියන්නේ මේ හරි WhatsApp account එකක් අන්න. ඔය කෙල්ලෝ නේද? බොණ්ඩයි යන්නේ. බලමු බලමු. වාව්. මූණ හදලා නෑ වගේ මුන්ගේ අම්මා වගේ හදලා තියෙන්නේ. බලන්න කොහෙද මුගේ. බලයන් බං යන්නේ. අගේ කරපන් යාළුවා. ඒක මේ මූ තම හදලා තින්නේ ඔයාලටත් හදා ගන්න ඕන නම් කතා කරන්න. කෝල් එකක් දාන්න. කෝල් එකක් දාන්න. නම්බරේ දාන්නම් මං ඩිස්ක මේ මොකේද බං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මං නම්බර්. කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉන්නේ අපේ කොල්ලා ඉන්නවා එහා පැත්තෙන්. පොඩි දෙයක් කියන්න තියෙනවා. සිකුරාදා. ඒ කියන්නේ අද කවද්ද? බදාදා නේ බං. බදාදා ඒ කියන්නේ අනිද්දා 14 වෙනි සිකුරාදා. අපි කතා කරගෙන ටුවර් එකක් යන්න තියෙනවා. මාත් එක්ක ඉන්නේ උන් දන්නේ නැති මං බස් ගැන හොඳට උණ තියෙන එකේ. මේ යන්නේ මිතුදමක් යන්නේ. මූ යන්නේ නෑ. මූ යන්නේ නෑ. මූ හොඳට අසාධ්‍ය වෙලා ඉන්නේ. ඌට යන්න දෙන්නේ නෑ ගෙදරින්. තහනම් යෝග දාලා තියෙන්නේ. මං යනවා. මාත් එක්ක කොල්ලෝ තුන් දෙනෙක් යනවා. යයිද දන්නේ නෑ. උන් තුන් දෙනා ෂුවර් නෑ. බලමු. ෂුවර් මං ෂුවර්. නම් මොකද්ද බං? දීපානි රාජපක්ෂනේ. දීපානි රාජපක්ෂ කියලා අය. දන්නේ එක්කෙනෙක් ඉන්නවා. එයා කමෙන්ට් එකක් දාලා තියෙනවා නුවරඑළිය යන ව්ලොග් එකක් දාන්න කියලා. ඔයා විශේෂයෙන් මං ටැග් කරන්න දීපානි රාජපක්ෂ. අපි සෙනසුරාදා යනවා නුවරඑළියේ. ඔයාලා ඉල්ලපු ව්ලොග් එක දෙනවා. අනිවාර්යෙන් ඔයාලා කැමති නම් යන්න ඕන තැන කමෙන්ට් එකක් දාලා යන්න යනවා. ඉස්සරහට යනවා ඉස්සරහට ඒවා ඔක්කොම යන්න තියෙනවා. ඔයාලා යන්න ඕන කැමති තැන් ටික කියන්න කමෙන්ට් එකක් දාගෙන යන්න. එතනට යනවා. දැන් එක්කෙනෙක් ඉල්ලා තිබ්බා නුවරඑළිය යන්න ඕනි කියලා. හතර දෙනාම නම් යන්නේ නෑ. අපේ සුදු කට්ටිය යනවා. එහෙනම් ඉතින් එතන සුපිරි ව්ලොග් එකක් වැටෙනවා දවස් තුනක්. අපේ ශාන් සුපර් ලයින් පතිරණ ටුවර්ස් ඔයාලා දන්නේ නැති කුරුණෑගල හොල්ලා තියෙන බස් එක. ඒක තමයි යන්නේ. සුපිරි ව්ලොග් එකක් වැටෙන්න තියෙනවා. අපි එහෙනම් ඒ ව්ලොග් එකක් දානවා අනිවාර්යෙන් දානවා. දැන් ඉතින් අපි ඉතින් ආවා මම පොඩ්ඩක් ආවා මුව හම්බෙලා අසාධ්‍ය තත්ත්වෙ හිටියේ කොල්ලා. අසාධ්‍ය කිව්වට ඌට අසාධ්‍ය නෑ. ඔය ඉන්නේ ඉවි ආතල් වෙන ගමන් වෙනවනේ. එක්කින් නලවන ගමන් එක ෆෝන් එකකින් දෝණි නලවන අනිත් ෆෝන් එකෙන් අනිත් දෝණින් නලවනවා. එහෙනම් ඉතින් මේක තියෙන්නේ ගේම් ගහන්න විතර. ගේම් ගහන්න වෙනවා. එහෙනම් ඉතින් ලෝකේ ඉතුරු ටික හම්බෙමු. දැන් මේක වෙන්නේ නෑ. තව පොඩි පොඩි කෑලි ටිකක් තියෙනවා. පොඩි ඇඩ් එකක් දැම්මේ. චූටි ඇඩ් එක. චූටි. A few inches later. මේ ගොයන් කපන්න එනවා කියලා බොරු පොරොන්දු දෙන උන් මේ. මේ. මේ මේ 2 hours later. යන්න ඕනේ ඉතින් අර හෙට්ට. යන්න ඕනේ. අර හෙට්ට යන්න. හායි යාළුවේ ජෝකයක් දාන්න යනවා මේ. වීඩියෝ එක. ෆොටෝ එකකුත් ගැහුවා. A few moments later. ඉන්නවා. පන්සලෙත් බීලා ඉන්නේ පේනවනේ. පන්සලෙත් බීලා ඉන්නේ. මේ පන්සලේ ඉන්නේ. අර ඒ ජෝගි දානවා මේ ඌද කිව්වේ කන කන පුපුරන්න. බීලා. මෙතන ඉන්නවා අපේ අලුත් කොල්ලේ. ඉන්නවා වසියා. මූ හොඳට කාලේ ඉන්නේ. ඒ උඹ කොහෙද යන්නේ? ව්ලොග් එක ඉවර කරන්න යන්නේ. එහෙනම් ඉතින් අර කිව්වා වගේ දවාලි කිව්වා වගේ සුපුරුදු පරිදි අපි කුරුණෑගල ව්ලොග් එකේ හම්බෙමු. අපි ගියා. බයි..